හෙලෝ මගේ රත්තරන් යාළුවනේ, අද අපි යනවා ඔන්න පොසොන් එකට දන්සල් වලට. කට්ටිය ඉන්න කට්ටිය හඳුන්වලා දෙන්න. එක එක අද මම ගහනවා. හලෝ. කවුද? නිදු නවමු. මේ ඉනාෂ් ඉන්නවා. ඊට පස්සේ චූටි ඉන්නවා. ඊට පස්සේ මනුදු ඉන්නවා වෙනද වගේ. තුනක් අලුතෙන් තුනක් පරණයි. කමක් නෑ මේ. නෑ නෑ තුනකට කෙල්ලෝ ඉන්නවා තුනකට කෙල්ලෝ නෑ. අන්න හරි. අන්න හරි. අන්න හරි. උඹ පලයන්කෝ දෙන්න නැතුව කෙල්ල ඉන්න එක. මං ඉස්සරහට යන්න ඕනේ මං ගැලපෙන්නේ. පලයන් පලයන්. ඉියා බබලා. ඒ ඉියා ඔබ ජරාව. උන්ට කෙල්ලෝ ඉන්නට ඒ බෙට්ටක් නෑ කුණා බං කෙල්ලෙක් ඉන්න එකේ. දන්සලක් තියෙනවා ඉස්සරහා ෂුවර් එකට. දන්සල ගාවින් බයි. ඒ ඒ ඒ ඒ ඒ. මැරෙනවා. Run. මේ මැරෙන්න එපා උඹලා. අර වගේ අර සබන් බං මොකද්ද අර මේ ඒ යාජෙල් මූණේ ගියාම සුදු මූණේ ගෑවම සුදු වෙනවා. මට ඉස්සර පොලූෂන්. අනාගත දේශපාලක. අයියෝ. දැන් අඳුර. අපි අඳුර වනුද? මේ මෙයා ජල සම්පාදනය ජල සම්පාදනය පුතා. ඔයා වැරැද්දක් කරනවා. ඔබ නිකන් නළුවෙක් වගේ බං. අයියෝ. තවත් දාලා නේද? නළුවෙක් තමයි. කළු ඇඳලා. අයියෝ. චූටි පුතා අම්මා කියන විදිහට දැන් ආවේ. අම්මා ගෙදර හිටියේ නෑ කිව්වා. හරි හරි නිදහසට කරුණා කිව්වේ පොඩි දාංක මාට්ටු. ඇයි ඉස්සෙල්ලා සල්ලි නෑ කිව්වා එන්න. ඒ පික් මී එක ආවේ. සල්ලි නෑ කිව්වේ කවුද යකෝ? ඇයි උඹනේ කිව්වේ සල්ලි නෑ. එතකොට කොහොමද පික් මී කිව්වා කියලා අපි සල්ලි නෑ කිව්වේ කවුද? උඹ. කාඩ් එක සල්ලි තියෙනවා. කාඩ් එක ඉතින් පික් මී. හරි. නෑ නෑ නෑ. අපි කිව්වේ නෑ නෑ, නෑ, නෑ කියලා කිව්වේ. නෑ උඹ කිව්වා. නෑ අපි කිව්වේ නෑ වෙන කවුරුත් හිටියේ නෑ කියලා. අල්ලන්න එපා කටට. උට බොර කකුල් දෙකක් හයි කරන්න ඕනේ ඒක බලන්න. බැලුවද? ඔව්. අලා උඹ කොට. හරි උඹ මං කොට නෑ බං උඹ උසයි. මී මී. ඇයි? ඒ අපි කැලේනේ. ඒ දන්සල් නෑ ටවුන්. ආ. පොතක් කළා ඊට. අපිත් ආවා දාගෙන. ධෝනිද? කෙල්ලෙක් නෑ. අපි මේක ඉවරලා මොකද්ද කරන්නේ ඊළඟට? වටලප්පන්. ලටපට්ටම්. වටලප්පන් නෙමෙයි මිත්‍රයා. මේ ලටපට්ටම්. මේ පැත්තෙන් පැත්තෙන් යනවා බං මේ මිනිස්සු මට නම් විශ්වාස නෑ. ඒ කැම් එක අල්ලපන්කෝ. මේවා ටීවී එකට දානවා ලයිව් ගියන් ගිහිල්ලා. ජාති ප්‍රශ්නයක් මේක. පොලිස් පනිනවා සක්විති වගේ. දැන් ඉතින්ලා පොලිමේ ඉතින් අපි පැයක් හිටියා මෙතන පොලිමේ. උඹ ඉන්දියන්ද? මූ ඉන්දියන්. අර බලහන්කො ඉතින් කොයිද අපිට මාළු බං හම්බෙන්නේ. අර පාර අරන් එනවා. අනේ අපිටත් එක. පනිනවා බං මේක හරියන්නේ නෑ. ආ හා හා හා. ඉතින් මොකද්ද? දන්න කෙනා ඉන්න පළාතක් නේද පොඩ්ඩක් කියලා ගන්නකෝ. මේ අරගෙන ඒ කාලේ. ආදි කාලේ ප්‍රශ්න. උඹ පලයන්කො ගිහින් ඕක කතා කරලා වරෙන් ගිහිල්ලා. මං කතා කරන්නේ පූස ධෛර්යය ගන්න උඹලට බෑනේ. ඉන්දියන් එක. මං ඉන්දියන්. අපස නෑ මේ කරන්න බෑනේ. වැහි වතුර තේ පැන් සමග මාළු බං. ප්‍රශ්නයක් නෑ. දැනගමු. කෝ බලන්න. දෙන්න බං. අයියෝ මාව අල්ලන්න එපා මං ලස්සනයිද? දවස ගැන මොකද ඔයාට හිතෙන්නේ? වරදක් නෑ. වහිනවා පොඩ්ඩක්. වැස්ස තමයි. දෙයියෝ කැමති නෑ පීනවට. උඹට කැමති නෑ. ඔව් අලුතෙන් ආපු එකෙක් ඇවිල්ලා ඉන්නවා. සපත්තු දායි. උඹ ආවෙන් තමයි වැස්සේ නැත්තම් ගිය පාර අපි කරා. ඉතින් උඹලා ඉදිරියට වැස්සනේ. මං ගෙදරින් එන්න හදන කලින් උඹලා වැස්සා. උඹ එන හින්දා උඹ එන හින්දානේ. නෑ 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 මූ නෑ අයියෝ. පහක් විතර ඉතින් එතනලා ගියා දුව බලන්න. නෑ නෑ බං උස්සේ. අයියෝ. හරි හරි හරි. ඇයි මොකද? මේවා උඹේ එක්ස් බලන්න ඕන බං. උඹේ එක්ස්ට පෙන්නන්න. 56යි තාම. එහෙම කෙරෙන්නේ නෑ මට. ඇයි? උඹ කොල්ලෙක් එක්ක දේවල් නෑ ඉන්නේ. එක්ස් කෙනෙක් නෑ. අයියෝ පටන් එක්ස් කෙනෙක් නෑ. තියන් මගේ අත උඩින් අත. නෑ නෑ නෑ. කොට බලපන්. අඟල් තුනයිලු. මෙච්චරයිලු. අඟල් තුනක් උස යනවා කියලා කිව්වේ තව. අර බලපන් චූටි බලපන්. දාලා බලන්කෝ. මේ පොඩි පොඩි පොඩි. වතුර වතුර දෙන්න ගත්තේ. වතුර දෙන්න. අනේ සෝ පිහිලුව. කොළු චැට්. මේ උට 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 බලන්න. මේ තනිකර මේක වයි. වොයිස් මයි තියෙන අර කෝල් මයි තියෙන අර. අයියෝ. උන් කෝල් වලින් කියලා තියෙන ඔක්කොම. මේ යාගෙනුත් කෝල් එනවා සෑහෙන්න. මිස් කෝලුත් තියෙනවා. කෝ වීඩියෝ කෝල් වීඩියෝ කෝල් නේ. කවුද මං හිතන්නේ මේ අම්මට සිරි වොයිස් ටික. හරි අහපන් ඉතින් වොයිස් වල තියෙනවද කියලා. ප්‍රින්සස්ටවත් මෙච්චර කෝල් කරන්නේ නෑ. පාට් එකකුත් දාලා මේ. ලොල්ලා. වෙලා බලන් කීයටද දාලා තියෙන්නේ? හතර. හවස නේද? මේ 9 ගානට 9:59 මැසේජ් තියෙනවා. තීමත් මට උඹ ගැන සැකයි. අනේ බලයන් බලහන් 12 ගානට එකක් ගන්න තියෙනවා. සැක මොකද්ද? තනිකර කොළු. පටන් අරන්. සර් එක සර් එක. මගේ එකට වඩා නම් ලොකු ඉතින්. පොඩි ඉතින්. සෝරි සෝරි. පොඩි ඉතින්. හරි හරි. නෑ නෑ. ඒ අවුට් වුණා. අර ළමයි වඩාගෙන දුවනවා බං පොඩි ඉස්සරහට. ඒ ළමයා ළමයා. වඩාගෙන නෑ මූ මූ. මේක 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 මේ බලපන් දාන සර්ට් දාන ස්ටිකර්. ඒ මේ මොනවද මේ? මහා කවුද? පොඩ පොඩ દાරු තේරා દાරු. බලත් බලහන්කෝ. ඇයි ඒ ඡායාරූපේ එච්චර රකින්නේ? ඔබ කියහන් ඔබ දානවද ඔය වගේ ඒවා? නෑ මට දාන්නේව නෑ. ඔය දුන්නොත් දාන්න. දාන්න ගන්න නෑ. නෑ බං ඔය දෙන්නේ නෑ. ඕ ඕනේ නෑ බං දාන්නේ ඕනේ නෑ. දැම්ම ඕනේ නෑ ඕවා. ඒ ඌ ෂේප් කරනවා. මේ ඉන්නේ අපි ඔක්කොම daddy, sugar daddy. Sugar daddy අපිට කන්න බොන්න එහෙම දෙන්න දෙන්නේ. අන්න කොල්ලගේ අපේ. තව රෝස පාට. ඊයේ ඊයේ ඉන්න ඊයේ ඉන්න. දැන් පයින් හම්බෙලා නෑ. අයියෝ. වහගත්තා නේද කැම් එකට දැකලා. ඔව් අපරාධ හොඳ අවස්ථාවක් නේද? අර දකුණු පැත්තේ ස්කූටි එකක් යනවා අර පැත්තට. තනියෙන් බැලදුවේ නෑනේ. අන්න ඒකයි. බෙදා හදාගෙන සැලදුවේ. ඒ පැත්තට ඒ උඹ ඒක බලන්න සෑහෙන දුකක් විඳින්න ඕනේ නේද? නෑ එහෙම නෑ. චූටි උඹට පේනවනේ නේද? කාවට අලුත්. පේනවා බං. මේ චූටිට සෑහෙන දුකක් විඳින්න ඕන අර නෑ බං උඩ පේනවා. බෙල්ල පොඩ හරි දෙනවා. නෑ උඩ පේනවා. ඒ කියන්නේ මූත් ඒ ගාන වගේ නේද? ආ චූටිට ගහද්දි මුට රිදෙනවා. ඇයි උඹේ ඇස් මට්ටමෙන් ඉමියට නම් පේන්නේ නෑ නේද? චූටිට ගහද්දි අරුට රිදෙනවා. මට පේන්නේ නෑ මට ඒ වහලේ උඩ තියෙනවා පේන්නේ. ඉමියට පේන්නේ එහා කඳුර එක. මට වහලේ උඩ තියෙනවා. මං දන්නේ නෑ. ඉමියට සිරිපාද පේනවා. ඉමියට සිරිපාද පේනවා. චූටිට ගහද්දි මුට රිදුනේ. දැන් වෙන ප්‍රශ්නයක්. අපිට මට දැනෙනවා ළඟට යද්දි බඩු නෑ කියලා. මේ මේ මල්ලි මේ බඩු නෑ. චූටි චූටි චූටි. නෑ අපේ ගෙදර බල්ලා කියනවා චූටි බං. උඹට නෑ මුට චූටි කිව්වේ. ආ උඹ චූටිනේ. උඹ නෙමෙයි උඹ නෙමෙයි මුට මුට. හරි හරි ඉතින් එයා චූටි කියලා ඔයා මට චූටි කියලා මම මොකාද කියනවා. ප්‍රශ්නේ තියෙන්නේ මේ මූ චූටි නම් ඒකට නෑ කොලයා. මගේ ළඟ වෑන් එකේ මන්දි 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 ඒ මොකද්ද මේ මුගේ දැන් හැඳුනුකම තිබිලා අපි මෙච්චර පොලිමේ වෙලා තියෙන්නේ. බ්‍රිලියන්ට්. ගහන්න ඕනේ. ඔව් කාගේද අඳුරන්නේ? මේ චූටිගේ. මොකා? අපි යනවා. සතුටුයි. සතුටුයි දුකයි බං මට ඒක තමයි. රොටි කන්න යන්නේ. ඒ අපි නේද ඉඳන් ගත්තේ. මේ රොටි කනවද රොටි කනවද? අම්මා මේ හසද මෙතන. අපි රොටි කනවා නේද? ඔව් රොටි කමු සහෝදරයෝ වගේ. සහෝදරයෝ වගේ. සහෝදරයෝ වගේ. Hi guys. Hi guys. නෑ නෑ මං නෑ. සසර ඔයා ජනප්‍රිය වෙන්න යන්නේ. හරි. හරි. ඉස්සෙල්ලා ඉන්දියානේ. ඉතින් උඹලා නෑ යකෝ. අර එහෙම මෙහෙන් අල්ලන්නේ මගේ. යා උඹ එහෙම අර අං කින්දුව එහෙම මතකද? ඉතින් උඹ අල්ලන්න දෙන හින්දානේ මුන් අල්ලන්නේ. මිනිස්සුද? ඒ ඕවා වීඩියෝ කරන්න. අර පොදු බැතියෙන් චූටි රොටියක් හම්බුනේ. පොලි මිටියක් පාඩුයි. අතුරක රොටියක් හම්බ. අතුර කියන මොකද පොඩි රොටියක් දුන්නා. ගයිස්. මේ අර මාමලත් එක්ක ආවේ ඩයින් අවුට් එකට ආවේ. හැමෝගෙම කෑන කෑන කන්න ඕනි. හරි හරි මේ කොහෙද යන්නේ? බඩ මං උඹලා කතා කරත් එක්කන යන්න. කොහෙටද? ඇයි යන්නේ නෑ කිව්වේ මේ. පොසොන් එකට යන්න කිව්වේ. ආ. නෑ මූ දැක්කා නේද? ඌ පේනවනේ. අර එහෙම නම් පේන්නේ දැක්කා නේද? මුන් කතා පේන්නේ නැත්තේ මේ. මේ කොහෙද යන්නේ? ඔබ කවදද? දෙසර්. අඩෝ ඒක පාඩු නෑ. සැරයි. ඒක නයි. පොඩක් මේ පැණි මදි. 10න් කීයක් දෙන්න පුළුවන්ද? 10න් 7ක් දෙන්නම් මං කාලා තියෙනවත් එක්ක බලන්න. 10 8යි. 10න් කීයක් දෙනවද? ඔයගොල්ලෝ ඉතින් දැන් කාලා තියෙනවා. ඒක රහයි නේ මට. කනකොට කාපන්කෝ ගාන. කැඩෙන්නේ නෑ. ගල් වෙලා කැඩෙන්නේ නෑ. බං යන් අර බලන්න ලස්සන අර ටික අර. අපි මේක අපි දෙන්න. Taste test. බලනවා වැඩි. අර අරගෙන මේ උඹේ කොට වැඩි. උඹත් කොටයි උඹෙත් කොටයි ඒක අපි දන්නවා. අහා. බලන්න මෙන්න. ෂිට් මට අවුල්. මේ අර හොඳම කෑල්ල ගන්න හොඳම කෑල්ල. වරෙන්කො පෙන්නන්න ලොකු කොට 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 කීයද? ලොකුද කොටද කියලා බලන්න. මට දැක්ක දවසේ ඉරි වෙන්න කියලා. දන්සලක් දන්සලක්. මට මතකයි අපි ඔය වගේ කෑවත් වගේ. ඇයි අපි අයිස්ක්‍රීම් කෑවේ? බඩු. නෑ බං. උඹට විතරයි අමාරු ඉතින් උඹ ඉඳ අපි ගත්තා. උඹ හින්දා තමයි මුං බොන්නේ. සීනි අකුරු මුලා කරා. නෑ නෑ. ඔතන අකුරක් තියෙනවා. පොඩක් නෑ ඌ ඒකයි දුක. එකක් එයාට තිබුණේ අනේ ආදරෙන් ගත්තේ. ඔයා දානවා. අම්මට මේ ජංගම බෙටින්. ආ වීඩියෝ කරාම බෙල්ලෝ ටිකට නෑ. ජංගම පැති. ඕකම දහම් පාසලේ එතන ඉන්න කරුණ විදින්නේ. ඇයි ලෙදර් වෝක් ගහන්න ඕනේ? ලෙදර් වෝක් එකට ඒයි. දන්නේ නෑ කාත් වෙන්න නෑ කොහොමද? ඒ ලෙදර් වෝක් එකේ අරගෙන බං. කෙලින් විදිය. මෙහෙ යනවනේ කොහොමද? කෙලින් විදිය ගැන දැන් අපි අතනින් මේ බයික් එක ගන්න එපා මොකද කරන්නේ? දැන් you going home? ගිහිල්ලා එමු නේද? ගිහින් එමු ගිහින් එමු. but එන්න යන්න බෑ බං. ඇයි බැයිද? ඔව් බෑ බෑ බං බෑ. හලෝ හලෝ. අපි දැන් සෙට් වුණා කියලා ගියාම ආයෙ ඉතින් පටන් ඔන්න ගන්නවා. අපි ආයෙ සෙට් වුණා අපි ආයෙ සෙට් වුණා. රෑට. දැන් මත් තව මොකද්ද කරන්න යන්නේ? අපි දැන් අද ගොඩක් ගන්නවා. රැඳී සිටින්න අපිත් එක්ක. ඔයගොල්ලන්ට ඔය අපෝ දෙවියන් දැන් වගේ ඉන්නවා. බලා ගන්න පුළුවන් අපි මොකද කරන්නේ කියලා. අපි යනවා යක්කු බලන්න. මට බොයි පොඩ්ඩක් කන්න ඕනේ. ඒ ෆෝන් එක කෝල් එක. මම කෝල් එකක් ගියද හරි. එල්ලම් බඩුවක් එහෙම ගත්තා. හරි හරි. දන්සල් කෑවනම් කමක් නෑ දාන්න එපා. බොබිල ඇත්ත. අපි දන්සල් කාලා දාන උන්ට කියන්නේ. කෑවා. එක්ක අපි වගේ ලොග් එක ගහලා දාන්න ඕනේ. ඔව්. දන්සල් කාලා ඉතින් දාන්න. ආපු. උඩින් පැන්න උඩින් උඩින් පැන්න එක. මේ එහෙම ගනි ගත්තා. මේ ඉන්නේ. වෙසක් කුමාරයා. නෑ පොසොන් කුමාරයා. මං එච්චර ලස්සනට පේනවා. නෑ නැති වුණොත් උඹලේ නම්බර්ස් ඔක්කොම දියේ මා ගාව. මූ කොලේක ලියාගෙන ආවා. අඩෝ අඩෝ කොලේ පාවිච්චි කරලා බැන්න නේද ගාන. කියා ගන්න ඕන කියලා නම්බරේ නෑ බං. හරි හරි මුගේ එක මේක එකක් තියනනේ. මට ඉතින්. පැන නෑ නේ. නම්බරේ දෙන්න බං. යන ගමන් ඉතින් ඒක ඊට තට්ටු කරලා මම මෙහෙම කරා. ඒ ඇන්ටි මෙහෙම කරා. බොරු. අම්මපල්ලා. දෙකකින් විතර. නෑ මම ඒ ඇන්ටි මෙහෙම කරා ඒ ඇන්ටි මෙහෙම කරා. මූ ඇවිල්ලා තියෙන බඩු පිටනේ. නම්බරේ ඕනේද? 0.8යි ගහන්න එපා. 0යි 410. ටිමත් සුපර් නේ. හා හා ඇති ඇති. හොරෙන් බලන. අර හොරෙන් බලනවා. අපි මොන හරි අරන් යන්න. ඔය හරි අරන් යන්න උර උර. ලොලිපොප්? ගිහින් ඒ පුටුවෙන් වාඩි වෙන්න. මං ගිහින් සුදු මං ගිහින් ඒ පුටුවෙන් වාඩි වෙන්නද? ආ බෙඩ් එක නම් වාඩි වෙන්න. ඕක මොකද්ද? රියනෝ. වාඩි වෙන්න කියලා ගියපු එක එළියට ගියා. ඒ අරුවට බං අර හරියට බං වර්ක් කරනවා. වාඩි වෙලා. කෙරෙයිද? ඔව් අවුල්. මේ ඒ හින්දා මං ගියේ. නෑ නෑ එතන ඉඳ ගන්නත් නෑ බං. රෝඩා රෝඩා. මේ පැත්තේ තියෙන ඉඳගෙන බොරු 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 බොරු. මේ මේකක්වත් කමුද බං? රුපියල් 100කට දැන් බලන්න. කෝකාට් එක පෙන්නන්නේ. කාඩ් චූටි කියලා එකක් නෑනේ බොරු. තියෙනවා බඩු තියෙනවා. ක්ලෝ කාඩ් චූටි කියලා එකක් තියෙනවා බං. බලපන්. ආ මේ මේක බ්ලොග් එකක් කරනවා. අද ආතල් ආතල් එකක් ඒ ඇන්ටි ඇවිල්ලා හපු කියන තමයි බං. ඒ ඇරි අමාරු බං නම් පොඩ්ඩක්. ගුටි ගහපන්. වෙන්න මූ තමයි ඒ යාළුවා ඉතින් හිරා නැති කියන්කෝ බං. මේ බොරුවටත් ඔන්න ගායි. ඒ 30 ඉන්නවා. ඒ 30 ඉන්නවා බං. ඈ 30 30 අයියා කතා කරා. ඒ අඩු. ඒ අයින් කරලා නෑ. බුදුහාමුදුරුවෝ හම්බුණා නම් බුදුහාමුදුරුවෝ සඳහා මුවත් මරා ගන්න තිබ්බා. මේ බුබුලු තියෙනවා. බුබුලු මැද්දෙන් ගලින් කැම්ප් එක. මේ අහලා දාන්න ගිහිල්ලා නිකන් අපි හොරෙන් දාන එකක් නැති වෙනවා. එහෙමත් පොඩ්ඩක් ඈතකට ගිහිල්ලා සුනිල්. ඔයා වෙසක් ගමනේ පොසොන් බලලා තියෙනවද කලින්? ඈ? ඔයා පොසොන් කියන එක දැකලා තියෙනවද? නෑ. නෑ නේද? මට තේරුන්නේ නැtei පොඩි එකා කරදර කරනවා කියලා. සල්ලි තියෙනවනේ. නෑ බං එයා තාත්තා යකෝ ඇවිල්ලා. නෑ එහෙම නෙමෙයි. දැන් උඹ තාත්තෙන් කොහොම උඩ යද්දි අහනවද කියලාකෝ තාත්තා මට මේකක් ඕනේ කියලා කියනවා. කරන්ට් එක. ඒ තරමට ඒ තරමට අනෝ ඒ තරම සල්ලි. නෑ නෑ ඌ විතරක් වෙන්නේ නැති බං සමහර වෙලාවට. ඔව් එහෙම වෙන්නේ නැති. ඒතකොට ඒ මිනිස්සුන්ට එහෙම තමයි. දැන් උඹට අඩෝ. මාමේ මාමේ. ඔව් මුට. අංකල් කියලා කිව්වේ. අංකල්ද? Hi Namik bro. What's up? What's පින්බද එහෙම කෝ බං? රහත් වෙයි. ඒ ඉතින් මාත් ඔය ඔහොම කිව්වා බං. මාත් කිව්වා. මැද ඉන්න එක. ඉරානට උස්ස ඉන්න. ඔව් උස්සයි. නෑ බ්‍රෝ. तुझे देखा तो ये जाना सनम। මොකද්ද කියනවා? මටද කිව්වේ? ලස්සන ලස්සන කෙල්ල. දකුණේ ශාකා සඟ මෙත් මෙහෙණි දකුණේ ශාකා සිරිලකගෙන ආදා සිරිලකගෙන ආදා සිට මතම මහමෙව්නා උයනේ නටයි කොළ වන්නම දෙස මහබෝ සුමේරි නාදෙනා සුමේරි නාදෙනා. හෙලෝ යාළුවනේ, ඔන්න අපි දැන් යන්නේ ෆ්‍රෙන්ඩ්ස් ලයිෆ් සොසයිටි එකෙන් කරන මොකද්ද මේ මොන කලාපයක්ද? පොසොන් කලාප. පොසොන් කලාපයක්. පොසොන් කලාපේ තමයි දැන් අපි බලන්නේ. ඔයාලා මේ ගඟේ තොරණ එහෙම දකින්න නැති. අපි හිතනවා ඩ්‍රෝන් ෂොට්ස් ටිකක් එහෙම වැටෙයි. අපි ඉස්සරහට ගිහලා බලමු තව මොනවද තියෙන්නේ කියලා. චූටි පලයන්. ඔන්න එහෙනම් අද අපි අපේ මේ වීඩියෝ එක මෙතනින් මෙහෙම නවත්තනවා. මෙහෙම තමයි රත්නපුරේ පොසොන් තියෙන්නේ. සාමාන්‍ය රත්නපුරේ වෙසක් වලට නම් පොසොන් වල තමයි හොඳට තියෙන්නේ. කොළඹට වෙසක් වගේ මෙහෙට පොසොන්. පොසොන් ඊට පස්සේ දැන් රත්නපුරේ මේක මේන්ලි කරන්නේ සොසයිටිස් දෙකකින්. රත්නපුරේ වෙනම සොසයිටි, රත්නපුරේ ටවුන් එකේ වෙනම සොසයිටි එකක් සහ රත්නපුරෙන් මොගම පැත්තට වෙන සොසයිටි එකක් තියෙනවා. සොසයිටිස් දෙකකින් කරන හින්දා දෙගොල්ලක් කරන්නේ කොහොම හරි දෙගොල්ලම ලස්සනට කරලා තිබ්බ මේ පාර. ඒ කියන්නේ කලින් පාරවල් වලට වඩා ගොඩක් මේ පාර වැඩි දේවල්. තොරන් මටත් ඔය තිබ්බා. කියන්න වරදක් නෑ, හොඳයි. එහෙනම් අපි අදට මේ වීඩියෝ එක මෙතන නවත්තනවා. 11ට 12ට නෑ කීයද පටන් ගත්තේ? එකට අපි 12ට පටන් ගත්තා. 12ට පටන් ගත්තේ දැන් වෙලාව දැන් 11 මාට විතර. 11 මාට විතර ඉතින්. දැන් ගෙවල් වලට යන්නත් ඕනේ. අන්තිමට ඉතුරු වුණේ 4යි. මනුද ඉන්නවා. මිනිදු ඉන්නවා, මිනිදු පොඩි වැඩකට ගිහිල්ලා. මිනිදු ඉන්න පොඩි වැඩකට ගියා ඒගොල්ලෝ. මේ දැන් අපි චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. හැමෝටම ගුඩ් බයි. ඔක්කොම සී ලා තමයි ඉන්නේ. ඔබ ඒ කවුද? දන්නේ නෑ. දන්නේ නෑ ඔබ. දන්නේ. අනේ බං අර බලබාරු හුරතල් වෙනවා බං. ඒ මේ ටිමත් වෙලා නෑ බං. 9ටත් කිට්ටුයි. ඔබ ඒ උඹ. ආ.